Kitchen Top Tricks. ආයුබෝවන් සුබ දවසක්. Kitchen Top Tricks එක ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. ඔන්න අද මං ඔයාට අරන් ආවා නිවසේදී ඔයාට ඉතාමත් පහසුවෙන්ම එළවළු රොටියක් හදාගන්න පුළුවන් ඊසි රෙසිපි එකක්. ඉතින් කඩෙන් ගෙනාව වගේ හොඳ ලස්සනට පෙනුමට තියෙනවා. ඉතින් බලන්නකො ස්වයං රැකියාවක් විදිහට උනත් ඔයාට මේ විදිහට එළවළු රොටි හදලා ඔයාට අලෙවි කරන්නත් පුළුවන්. ඉතින් අපි බලමු එහෙනම් මේ එළවළු රොටි එක හදාගන්නේ කොහොමද කියලා. එළවළු රොටිය හදාගන්න මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 250ක්. මේ පාන් පිටි ග්‍රෑම් 250ට මම එකතු කරගන්නවා පොල් තෙල් මේස හැඳි 2ක්. ඒ වගේම රසය අනුව ලුණු කුඩු ටිකකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේ පොල් තෙල් සහ ලුණු කුඩු ටික හොඳට පාන් පිටිවල කලවම් කරගන්නවා. මේ අරගෙන තියෙන්නේ ඇල් ජලය. මේ ඇල් ජලය ටික ටික පාන් පිටිවලට එකතු කරලා හොඳට කැට නැති වෙන්න මම මෙන්න මේ විදිහට කලවම් කරගන්නවා. ඉතින් වතුර එකපාර ගොඩක් ඔයා දාගන්න එපා. මෙන්න මේ කරන විදිහට වතුර ටික ටික දාලා උකු බැට එකක් වෙනකන් මේක හොඳට කලවම් කරගනිමින් හදාගන්න. ඉතින් වතුර ටික ටික දාගෙන යන්න. ඒ වගේම පොඩ්ඩක්වත් කැට හිටින්න බෑ මේකේ. වතුර ටික ටික දාලා කලවම් කරනකොට මේක කැට හිටින්න නැති වෙන්න උකු බැට එකක් විදිහට එනවා. ඉතින් මේ පාන් පිටි මිශ්‍රණය පාන් පිටි කැට හිටින්න නැති වෙන්න හොඳට කලවම් කරගන්න ඕනි. බැරි වෙලාවකත් හැබැයි ඔයාට මේක කැට හිටින්න නැති වෙන්න ඔයාට හදාගන්න බැරි වුණා නම් පෙරණයක් අරගෙන මේ පාන් පිටි මිශ්‍රණය එකපාරක් පෙරන්න. එතකොට මේ කැට තියෙනවා නම් ඒ කැට ටික ඉවත් වෙනවා. ඉතින් අදම නම් ඔයා මේ රෙසිපි එක try කරන්නේ. ඉතින් බය වෙන්න එපා. ඔයාගේ බැටර් එක ටිකක් දියාරු ගතියට ආවනම් නැවතත් පාන් පිටි ටිකක් එකතු කරලා මේ බැටර් එක උකු කරගන්න ඔයාට පුළුවන්. ඉතින් හොඳට පාන් පිටි මිශ්‍රණය හදාගත්තයින් පස්සේ මම මේකට එක විස්තරයක් එකතු කරගන්නවා. විස්තරෙත් එකතු කරලා හොඳින් මික්ස් කරගන්නවා. ඉතින් මෙන්න මේ තියෙන්නේ මං හදාගත්ත පාන් පිටි මිශ්‍රණය. ඉතින් හොඳ උකු බැට එකක් වෙන්න මේ පාන් පිටි මිශ්‍රණය තියෙනවා. ඉතින් පාන් පිටි මිශ්‍රණය හදලා ඉවරුණයින් පස්සේ මං එළවළු රොටිය හදාගන්න අවශ්‍ය කරන ෆිලින් එක හදාගන්නයි මේ සූදානම් වන්නේ. ඉතින් ෆිලින් එක හදාගන්න මං අරන් තියෙනවා සාමාන්‍ය ප්‍රමාණයේ අර්තාපල් අලගෙඩි 4ක් තම්බලා මෙතන අරගෙන තියෙනවා. ඒ වගේම බීලෝණු ගෙඩියකින් භාගයක් මම හීනියට කපලා අරගෙන තියෙනවා. කැරට් අලයක් පොඩියට කපලා අරගෙන තියෙනවා. ගොඩාක් පොඩියට කපලා තමයි මම මෙතන අරගෙන තියෙන්නේ. ඒ වගේම ලීක්ස් කොළ ටිකක් මම කපලා අරගෙන තියෙනවා. ඊට අමතරව කරපිංච ටිකක් අරගෙන තියෙනවා. ඉතින් ෆිලින් එක හදාගන්න අවශ්‍ය කරන ද්‍රව්‍යයන් ටික මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. ඔයාට ඒකනොත් බලා ගන්න පුළුවන්. තම්බාගත්ත අර්තාපල අල ටික මුලින්ම මම මෙන්න මේ ආකාරයට ගෑරුප්පුවක් ආධාරයෙන් චොප් කරගන්නවා. අල ටික හොඳින් චොප් කරගත්තයින් පස්සේ තාච්චියක් මං ලිපේ තියලා ඒකට පොල් තෙල් මේස හැඳි එකමාරක් විතර එකතු කරගන්නවා. තෙල් ටික හොඳින් රත් වුණයින් පස්සේ අබ තේ හැන්දක් සූදුරු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. අබ සහ සූදුරු හොඳින් පිපුරුණයින් පස්සේ මම හීනියට කපාගත්ත බීලුණු ටික මේකට එකතු කරගන්නවා. බීලෝණු ටික බැදුණයින් පස්සේ කරපිංච ටික මම එකතු කරගන්නවා. කරපිංච ටිකත් බැදුණයින් පස්සේ අවසානයේ මම කහිනියට කපාගත්ත කැරට් ටික එකතු කරගන්නවා.
කැරට් ටික බෙදුනයින් පස්සේ මම චොප් කරලා ගත්ත අර්තාපල්ලාල ටික තාච්චියට දාලා මෙන්න මේ ආකාරයට හොඳින් කලවම් කරගන්නවා. හොඳින් කලවම් කරගත්තයින් පස්සේ රසය අනුව කෑලි මිරිස්, ලුණු කුඩු සහ කහ ස්වල්පයක් එකතු කරලා නැවතත් හොඳින් මිශ්‍රණය කලවම් කරගන්නවා. ඉතින් අවසානයේදී තමයි ලීක්ස් ටික මෙන්න මේ විදිහට එකතු කරගන්නේ. ලීක්ස් ටිකත් එකතු කරලා හොඳින් කලවම් කරගනිමින් තප්පර 40ක් විතර තිසගත්තයින් පස්සේ මම ලිපේ ගින්දර ඕෆ් කරනවා. ඉතින් දැන් මං හදන්නේ පෑන් එකක් ලිපේ තියලා අපි හදාගත්ත උකු පැටයකින් රොටි ටික හදාගන්න. ඉතින් මුලින්ම පෑන් එක ලිපේ තියලා පෑන් එක හොඳින් රත් වුණායින් පස්සේ මම පොල් තෙල් ටිකක් පෑන් එකේ මෙන්න මේ විදිහට තවර ගන්නවා. ඉතින් තෙල් ටික රත් වුණායින් පස්සේ මම හදාගත්ත බැටර් එක මෙන්න මේ විදිහට පෑන් එකට දාලා ඒකින් රොටි හදා ගන්නවා. ඉතින් රොටිය මෙන්න මේ විදිහට හදලා අරගන්නවා. එක පැත්තක් විතරයි අපි මුලින්ම පුලුසා ගන්නේ. රොටිය ගොඩාක් කර වෙන්න කලින් මෙන්න මේ පාටට තියෙන රොටිය අපි පෑන් එකකින් ඉවතට ගන්නවා. රොටිය උණු උණුවෙන්ම තීද්දි අපි හදාගත්ත පිළින් එක මේකට එකතු කරගන්න ඕනි. ඉතින් අපි හදාගන්න රොටි එකම ප්‍රමාණයට හදාගන්න, ඒ වගේම එකතු කරන පිළින් එකත් එක සමාන ප්‍රමාණයකට එකතු කරන්න. නවන ප්‍රමාණයනොත් එකම විදිහට නවන්න try කරන්න. එතකොට තමයි අපේ එළවළු රොටි වලට හොඳ පෙනුමක් එන්නේ. එළවළු රොටි ටික ඔක්කොම මෙන්න මේ ආකාරයට නවාගත්තයින් පස්සේ මම නැවතත් තෙල් ටිකක් මේ රොටියේ උඩින් ගා ගන්නවා. ඊට පස්සේ පෑන් එක නැවතත් ලිපේ තියලා පෑන් එකෙත් මම පොල් තෙල් ටිකක් මෙන්න මේ ආකාරයට තවර ගන්නවා. පෑන් එක හොඳින් රත් වුණායින් පස්සේ මම හදාගත්ත එළවළු රොටි ටික පුලුසා ගන්න තමයි මේ හදන්නේ. ඉතින් මුලදී අපි හදාගත්ත රොටිය ගොඩාක්ම පුලුසා ගත්තේ නැහැනේ. ඉතින් දැන් තමයි හොඳටම මේ රොටි එක ක්‍රිස්පි ගතියට එන්න පුලුසා ගන්නේ. ඉතින් එක පැත්තක් පිලිසුණයින් පස්සේ පෑන් එකේ තීද්දිම මම මේ පොල් තෙල් ටිකක් නැවතත් එළවළු රොටිය උඩින් මෙන්න මේ ආකාරයට ගා ගන්නවා. ඒ ගාගෙන ඉවර වෙලා මම මේ රොටි එක අනිත් පැත්ත හරව ගන්නවා. ඉතින් පොල් තෙල් ටිකක් ගාගත්තයින් පස්සේ මේක ලස්සනට හොඳ පෙනුමක් තියෙනවා. මේක කර වෙලා එනකොට කන්න ආස හිතෙන විදිහට ලස්සනට මේ එළවළු රොටි ටික තියෙනවා. ඉතින් මගේ channel එක subscribe කරලා recipes එක එකතු වෙලා ඉන්නවට ගොඩාක් ස්තුතියි. ඉතින් තාමත් ඔයාට මගේ channel එක subscribe කරන්න බැරි වුණා නම් subscribe කරන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඉතින් ඔයා මේ දකින්නේ දෙපැත්තම පිළිසුණයින් පස්සේ අපේ එළවළු රොටි ටික තියෙන ආකාරය. ඉතින් ස්වයං රැකියාවක් විදිහට වුණත් ඔයාට ඉතාමත් ලේසියෙන් හදාගන්න පුළුවන් රෙසිපි එකක් මේක. ඉතින් try කරලා බලන්න කියලා ගොඩක් ආදරෙන් මතක් කරනවා. නිවසේදී ඉතාමත් පහසුවෙන් හදාගන්න පුළුවන් එළවළු රොටි රෙසිපි එකක් මේක. සාමාන්‍යයෙන් විනාඩි 10ක් 15ක් වගේ ඇතුළත මේ රොටි ටික හදලා ඔයාට ටී ටයිම් එකට ගන්න පුළුවන්. ඉතින් මම ඔයාට මේ එළවළු රොටියක් කඩලා පෙන්නන්නම්. ඉතින් බලන්නකෝ හොඳ ලස්සනට පෙනුමට අපේ පිළින් එකක් තියෙනවා. ඉතින් පිළින් එක හොඳ රසට හදාගත්තා නම් මේ එළවළු රොටි ගොඩාක් ආසාවෙන් රසට හදලා කන්න පුළුවන් එළවළු රොටි රෙසිපි එකක්. ඉතින් මේ වගේ රසවත් රෙසිපි එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තුෙන් සමුගන්නම්. ඔයාට සුබ දවසක්.